ඔන්න අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ මැකනිකල් කීබෝඩ් වලට ආසයට WKL82 කියන මැකනිකල් කීබෝඩ් එක. ඉතින් මේක ඔයාලට software එකක් කරා ප්‍රෝග්‍රෑම් කරන්නත් පුළුවන්. box එක අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක rechargeable wireless mechanical keyboard එකක්. මේක අපිට bluetooth තරහා connect කරන්න පුළුවන්. නැත්නම් receiver එකෙන් connect කරන්න පුළුවන්. නැත්නම් type C to USB cable එකක් එනවා. cable එක කරහා connect කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් type C cable එකක් තමයි එන්නේ. මේක red keys එක තමයි එන්නේ. ඉතින් box එක මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ design එක මේ වගේ look එකක් තමයි තියෙන්නේ. මේක rechargeable battery එකක් ඉන්නේ milliamp power 4000ක rechargeable battery එකක් තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම හොඳ light effect set එකකුත් තියෙනවා. අපි බලමු unbox කරලා keyboard එක මොන වගේද කියලා. ඉතින් ඔයාලට මම කලින් අරන් ආවා KL81 මොඩල් එක, ඒ වගේම WKL100 කියලා එහෙම මොඩල් කීපයක්. මේකත් ඒ වගේම තමයි. මේක software එකෙන් ඔයාලට control කරන්නත් පුළුවන්. මේ Jedel brand එකේ software එකක් එනවා. ඒක ඔයාලට download කරලා machine එකට install කරලා ඒකෙන් මේක control කරන්න පුළුවන්. ඉතින් box එකේ මුලින්ම අපිට හම්බ වෙනවා මේ විදිහේ details තියෙන user manual එකක්. මේකේ function key එකෙන් වැඩ කරන්නේ කොහොමද කියලා ඔක්කොම විස්තර ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. ඊළඟට තියෙනවා අපේ keyboard එක WKL82 කියන මොඩල් එක. මම ඒක පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. ආය අපිට box එකේ හම්බ වෙනවා මේ විදිහේ extra key cap දෙකක් හම්බ වෙනවා. මේකේ red keys තමයි එන්නේ. ඒ වගේම type C to USB cable එකක් හම්බ වෙනවා මීටර 1.5ක් වගේ දිග. ඒ වගේම මේකේ keys remove කරන්න පුළුවන් මේ විදිහේ tool එකක් අපිට හම්බ වෙනවා. ඉතින් box එකේ ওই ටික තමයි තියෙන්නේ. මේක stock තියෙන ඔයාලට අපෙන් order එකක් දාන්න පුළුවන්. අපිට WhatsApp message එකක් දාන්න නම්බර් එක 0702222 නැත්නම් අපේ වෙබ්සයිට් එකෙන් order එකක් දාන්නත් පුළුවන් shanstore.lk. අපි Coco payment support කරනවා, PayC payment, bank deposit, ඒ වගේම cash on delivery support කරනවා. අපිට WhatsApp message එකක් දාලා contact කරගෙන order එකක් දාන්න. ඉතින් keyboard එක මෙන්න මේ විදිහේ පොඩි keyboard එකක් තමයි. මේකේ number pad එක වෙන මෙන්නේ නැහැ. මේ විදිහේ look එකක් තමයි keyboard එකේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන ගහලා තියෙනවා Jedel 79 keys කියලා. ඒ වගේම මෙතන මෙන්න මේ විදිහේ පොඩි knob එකක් එනවා කරකවන්න පුළුවන්. මේකෙන් අපිට machine එකේ sound එක අඩු වැඩි කරන්න පුළුවන් PC එකේ laptop එකේ. ඒ වගේම මේක මේ පැත්තට press කරගෙන ඉඳපුවාම අනිත් mode එකට වැටෙනවා. එතකොට අපේ මේකේ light effect වල එළිය එහෙම අඩු වැඩි කරන්න පුළුවන් මේකෙන්. ඉතින් side එකනොත් පෙන්නන්න මේ විදිහේ look එකක් තමයි තියෙන්නේ. back එක ගත්තොත් අපිට මේක ආකාර දෙකකට adjust කරන්න පුළුවන්. මෙහෙම මේ පැත්තේ තමයි type C port එක එන්නේ. මේකෙන් තමයි අපි මේක wire එකෙන් connect කරනවා නම් connect කරන්න තියෙන්නේ. මේක rechargeable. ඒ වගේම අපිට මේක receiver එක කරා connect කරන්නත් පුළුවන්. මෙතන තමයි receiver එක එන්නේ. මේ විදිහට අපිට ගලව ගන්න පුළුවන්. ඉතින් මම මේක PC එකට plug කරලා පෙන්නන්නම්. මේකේ on off switch එක තියෙන්නේ මෙන්න මෙතන. මෙතනින් අපිට මේක මේ විදිහට උඩට දාලා keyboard එක on කර ගන්න පුළුවන්. on කරගත්තට පස්සේ මේ විදිහේ light effect එකක් යනවා. ඔයාලට පේනවා ඇති. මම පොඩ්ඩක් වටේ ලයිට් එකක් ඔෆ් කරලා පෙන්නන්න. ඉතින් මේ ඔයාලට ලයිට් මාරු කරන්න පුළුවන් මේ ෆන්ක්ෂන් කී එක එනවා. ෆන්ක්ෂන් කී එකත් එක්ක මෙතන ඩිලීට් කී එක ඔබන්න තියෙන්නේ. එතන තමයි ලයිට් මාක් එක ගහලා තියෙන්නේ. එතකොට ලයිට් ඉෆෙක්ට් මේ විදිහට මාරු වෙනවා ඔයාලට පේනවා. මේ ලයිට් ඉෆෙක්ට් වල ස්පීඩ් එකත් අඩු වැඩි කරන්න පුළුවන් ෆන්ක්ෂන් කී එක ඔබාගෙන මේ ඇරෝ කී එක මේ පැත්තට එබුවොත් ස්පීඩ් එක අඩු වෙනවා. ඒ වගේම ෆන්ක්ෂන් කී එක ඔබාගෙන මේ පැත්තේ බටන් එක එබුවොත් ස්පීඩ් එක වැඩි වෙනවා. ලයිට් යන රේන්ජ් එක අඩු වැඩි කරන්න පුළුවන්. ඒ වගේම ලයිට් වල එළිය අඩු වැඩි කරන්න පුළුවන් මේ අප් ඩවුන් ඇරෝ කීස් වලින්. මේ විදිහට දැන් ලයිට් ඉෆෙක්ට් එක නැති වෙලාම ගියා. ආයෙ මෙහෙම උඩ බටන් එකෙන් අපිට ඒක දාන්න පුළුවන්. ඒ වගේම මේ බටන් එකෙන් ඔයාලට පුළුවන් මැෂින් එකේ සවුන්ඩ් එක අඩු වැඩි කරන්න. ඒක මැෂින් එක ප්ලග් කරාට පස්සේ තමයි ඔයාලට පෙන්වන්නේ. ඒ වගේම මේකේ Bluetooth හරහා කනෙක්ට් කරන්න පුළුවන්. මෙතන තමයි Bluetooth modes තුනක් තියෙනවා. ඒ තුන පෙන්වන්නේ. ඒ වගේම receiver එකෙන් කනෙක්ට් කරනවා මේ 2.4G කියන මෝඩ් එකට දාන්න ඕනේ. ඔයා මේ receiver එක machine එකට කනෙක්ට් කරලා function key එක ඔබාගෙන මේකේ අංක 4 තමයි receiver එකෙන් කනෙක්ට් කරනවා නම් ඔබන්න ඕනේ. function key එක ඔබාගෙන අංක 4 ඔබන්න. එතකොට receiver එක හරහා කනෙක්ට් කරගන්න පුළුවන්. නැත්නම් Bluetooth හරහා කනෙක්ට් කරනවා නම් function key එක ඔබාගෙන මේ 1 2 3 Bluetooth modes තුනක් තියෙන. එතනින් එකක් එවුවොත් Bluetooth හරහා කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේක ඔයාගේ මැෂින් එකට software එක Jedel ලගේ software එකක් එනවා මේ keyboard එකටම. ඔයාලට ඒක ඉන්ටර්නෙට් එකෙන් download කරගන්න පුළුවන්. ඒ software එක හරහා
මේක කස්ටමයිස් කරගන්න පුළුවන් ඔයා කැමති විදිහට. ඉතින් මේක ස්ටොක් තියෙනවා ඔයාලට ඕඩර් එකක් දාන්න පුළුවන් රීචාර්ජබල් වයර්ලස් මැකනිකල් කීබෝඩ් එක රෙඩ් කීස් එක තමයි එන්නේ. ඉතින් ඕඩර් එකක් දානවා නම් අපිව කන්ටැක්ට් කරගන්න WhatsApp කරහා. මේක හොඳ මෙටීරියල් එකකින් හදලා තියෙන්නේ හොඳ බරකුත් තියෙනවා. ඉතින් හොඳ සොෆ්ට් කී සෙට් එකක් එන්නේ ඔයාලට පේනවා ඇති. වයිට් ඒ වගේම රතු පාටට හුරු කළු පාට මික්ස් වෙච්ච කලර් එකකින් තමයි මේක තියෙන්නේ. ඉතින් ඕඩර් එකක් දානවා නම් අපිට WhatsApp message එකක් දාන්න 070 22 42 759. නැත්නම් අපි වෙබ්සයිට් එකෙන් ඕඩර් එකක් දාන්නත් පුළුවන් shanstore.lk. ඉතින් ඕඩර් එකක් දානවා නම් අපිව කන්ටැක්ට් කරගන්න. මතක ඇතුව වීඩියෝ එක ලයික් කරලා අපිව ෆලෝ කරගෙන යන්න. මේ වගේ තවත් අයිටම්ස් ගොඩක් තියෙනවා. අපේ වෙබ්සයිට් එකකින් ඔයාලට අයිටම් බලන්නත් පුළුවන්. නැත්නම් WhatsApp කැටලොග් එකට ඇවිල්ලා ඒකෙන් බලන්න.